කොන්ද කෙලින් තියාගෙන බැරි දේට බැහැ කියන්නත්, නැති දේට නැහැ කියන්නත්, ඕනේ නැති දේට එපා කියන්නත් අපිට හැකියාව තියෙන්න ඕන. එහෙම නැති වුණොත් මිනිස්සු අපිව යූස් කරනවා. එහෙම නැති වුණොත් එයාලා බලාපොරොත්තු වෙනවා අපි ඒගොල්ලෝ වෙනුවෙන් අවේලබල් කියලා. අපි හැමතිස්සෙම මේ මිනිස්සු වෙනුවෙන් අවේලබල් වෙන්න ඕනේ කියලා ඒ මිනිස්සු තීරණය කරනවා. අන්න එතකොට අපි හිතන්නේවත් නැති විදිහට අපි පරපෝෂිතයෙක් වෙනවා. අපේ මේ සම්බන්ධතාවය පරපෝෂිත සම්බන්ධතාවයක් වෙනවා. පැරසිටික් බොන්ඩ්ස් කියලා අපි මේවට කියනවා. පරපෝෂිත සම්බන්ධතාවයක් වෙනවා. ඒ කියන්නේ ඒ අය අපිව යූස් කරනවා. අපේ තියෙන මුළු සාරයම උරා ගන්නකන්, අපේ මුළු ජීවිතේම විනාශ කරලා යනකන් අපි දන්නේ නැහැ. මොකද අපි හිතනවා අපි වගේම තමයි එයාලත් කියලා. මං කලිනුත් කියලා තියෙනවා. ගොඩක් වෙලාවට මේක සිද්ධ වෙන්නේ හරිම සෙන්සිටිව් මිනිස්සුන්ට. ආදරේ කියලා දෙයක් හැමතිස්සෙම බලාපොරොත්තු වෙන අයට, අනුන්ගෙන් බලාපොරොත්තු වෙන අයට. අපි ආදරේ ගැන කතා කරලා තියෙනවා. අපි එම්පති ගැන.